පන්සිල් රකින සමාජයක් වෙනුවෙන් ඔබත් එක්වන්න. ජීවිතයේ අපි බොහෝ කාලයක් දුක් විඳ ඇත. නමුත් සතුට සැප අප සොයා ගැනීමට අපි සෑම මොහොතකම ක්‍රියා කරනු ඇත. ඒ වෙනුවෙන් අපි කළ යුත්තේ කුමක්ද කියා දැනුවත් කිරීම වෙනුවෙන් මම ඔබට පන්සිල් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ඔබේ අවබෝධය හා දැනුවත් වීම වෙනුවෙන් මෙම මෙහෙයුම ක්‍රියාත්මක කරමි. ඒ වෙනුවෙන් ඔබට ලබන ප්‍රතිලාභය බොහෝය. එනම් පන්සිල් යන අර්ථය ඔබේ තේරුමෙන් ඔබට හැඟෙන ආකාරයෙන් ඔබ තේරුම් ගත් අදහසින් ඔබ සෑම දිනකම අර්ථවත් කරන්න, අර්ථය නිවැරදිව දකින්න ඔබ යොමු වෙන්න. ඒ සඳහා ඔබ දිනපතා හෝ ඔබට හැකි හැම වෙලාවක විටකම ඒ සම්බන්ධයෙන් අදහස් ලියන්න. ඔබ පන්සිල් අර්ථ දක්වන්න. අර්ථය නිවැරදි හඳුනා ගැනීමට ඔබට හැකි වන දිනදී ඔබට බොහෝ වස්තුව, ධනය, වාසනාව සහ ඔබේ රූප සම්පත්තිය දිදුලනවා ඇත. එතෙක් ඔබ තනි නොකර ඔබ වෙනුවෙන් සේවය කිරීමට මෙම වැඩසටහන දිගින් දිගටම අප ක්‍රියාත්මක කිරීමට අදහස් කර ඇත. ඒ වෙනුවෙන් ඔබ කළ යුත්තේ මෙම වැඩසටහනට සවන් දීමෙන් පසු ඔබ දිනපතා හෝ ඔබට හැකි විට ඔබ පන්සිල් අර්ථ දක්වා රචනාත්මකව විචාරයක් කිරීම පමණි. ඒ බව අප වෙත දැනුම් දීමට කාරුණික වන්න. මන්ද ඔබේ සාර්ථකත්වය දකින හැම මොහොතකම ඔබ වෙනුවෙන් යම් මෙහෙයක් කිරීමට අප බැඳී සිටිනු ඇත. ඔබ තනිවම හෝ කණ්ඩායම් වශයෙන් මේ සඳහා පෙළ ගැසෙන්න. අප වෙත ඔබේ WhatsApp දුරකථන නම්බරය හෝ ලබා දීමෙන් ලියාපදිංචිය තහවුරු කර ගැනීමෙන් අනතුරුව අවුරුදු වසර දෙකහමාරක් වැනි කාලයක් ඔබ වෙත අපි නොමිලේ සේවය කරමි. එනම් ඔබ මාස 3කට සැරයක් ඔබේ කැපවීම, ඔබේ උනන්දුව සලකා බැලීමෙන් අනතුරුව ඔබ වෙත නොමිලේ ත්‍යාග හා සේවාවන් ලබා දීම වෙනුවෙන් අප බැඳී සිටිනු ඇත. ඒ සඳහා තොරතුරු ලබා ගැනීම සඳහා අප වෙත ඔබේ දුරකථන WhatsApp නම්බරය අප වෙත එවා තැබීමට අමතක කරන්න එපා. ඔබට ස්තුතියි..